කොහොමද මට ඉතින් මේ වීඩියෝ එකෙන් කියන්න යන්නේ කොහොමද ස්ක්‍රැච් ප්‍රොජෙක්ට් වගේ ෆෝන් එකකින් කරන්න කියලා. ඉතින් හැමෝගෙම ෆෝන් වල Google Chrome web browser එක ඇති කියලා හිතනවා. ඉතින් browser එක open කරලා scratch.mit.edu කියන වෙබ්සයිට් එකට යන්න. මෙතන මගේ උඩ URL එක type කරන තැන පේන්නේ නැහැ. මොකද මම මේ browser එකේ incognito mode එකෙන් ඉන්න නිසා. ඉතින් ඔයා වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකේ උඩ කොනේම තියෙනවා 33. එතන ක්ලික් කරාම මේ වගේ desktop mode කියලා එකක් එයි. ඒ desktop mode කියන එක දාන්න. එතකොට මේ වගේ ඔයාගේ browser එක desktop එකෙන් පෙන්නනවා වගේ වෙනස් වෙයි. ඉතින් scratch project එකකදී ඔයාගේ rotation on කරගන්න screen rotation ඒක ඔයාලට ගොඩක් ලේසි වෙයි project එක සමහර වෙලාවට. ඊට පස්සේ ඔයාගේ වෙබ්සයිට් එකේ උඩ කොනේම sign in කියලා එකක් ඇති. ඒක දීලා ඔයා account එකක් හදලා තියෙනවා නම් ඔයාගේ user name password දීලා මේකට log වෙන්න. ඊට පස්සේ මේ විදිහට අපේ account එකට log වුණාට පස්සේ උඩ create කියලා තියෙනවා button එකක්. ඉතින් ඒ create button එක උඩ click කරලා ඔයාලට අලුත් project එකක් create කරගන්න පුළුවන්. ඉතින් මෙතනින් එහාට වැට්ටික් කරගෙන යන විදිහ ගැන ඔයාලට තේරුමක් ඇති කියලා හිතනවා. මම පල්ලෙහායින් scratch playlist එකක් දාන්න. ඔයාලට පුළුවන් ඒක ගිහිල්ලා බලලා ඉගෙන ගන්න. හරි. එහෙනම් වීඩියෝ එක බලුවට ස්තුතියි. ඔයාලට සුබ දවසක්.